ජීවිතේ දෙන්න අපි මෙලෙස ඔවුන් තරගයේ නැරඹීම සඳහා බ්‍රැඩ්බි එක්ස්ප්‍රස් විශේෂ දුම්රියෙන් මහනුවර පලා පිටත්ව යන දසවන අවස්ථාවමයි. ඒ සඳහා පාසලේ විදුහල්පතිතුමන් ආදිශිෂ්‍යින් දෙමව්පියන් ඇතුළු විශාල පිරිසක් එක්ව සිටියා. සවස 3:30ට මහනුවර පල්ලිකැලේ රග්බි ක්‍රීඩාංගණයේදී තරගය ආරම්භ වීමට නියමිතයි. මෙම තරගයේ අදියර දෙකකින් සමන්විත අතර පළමු අදියර මහනුවරදීත් දෙවන අදියර කොළඹදීත් පැවැත්වෙනවා. බ්‍රැඩ්බි පලිය හිමිවන්නේ අදියර දෙකම අවසානයේ වැඩිම ලකුණු සංඛ්‍යාවක් රැස්කර ගන්නා කණ්ඩායමටයි. බ්‍රැඩ්බි පලිය වාර්ෂික රග්බි තරගයේ වැඩි ගෞරව සහිතව ත්‍රිත්ව විදුහල් කණ්ඩායම ශූරතා 39ක් දිනාගෙන සිටිනවා. පසුගිය වසරේ ශූරීන් වූ කොළඹ රාජකීය විද්‍යාලයේ බ්‍රැඩ්බි පලිය දිනාගෙන ඇති අවස්ථා සංඛ්‍යාව 35ක්. බ්‍රැඩ්බි පලිය දින්නේ රොයල් එකේ. ඒක ජීවිතේ දෙන්නේ අපි මේ අවුරුද්ද 7 එක දිගට 7 පාරක් ආයි පාරක් අරගෙන. බ්‍රැඩ්බි එක්ස්ප්‍රෙස් එකේ මේ මැච් එක වාන්න යන්නේ අනිවාර්යෙන්ම දිනනවා අපි. දිනන මූඩ් එක තමයි අපේ ජී එකේ තියෙන අපේ ටීම් එක අනිවාර්යෙන්ම මේ දිනන්න කියලා අපි. අපි දිනන්නේ ශ්‍රී ලංකාවේ පාසල් රග්බි තරඟ අතර ප්‍රධානතම තරගයේ ලෙස සැලකෙන්නේද මෙම තරගයයි.